ගුරා මල්ලි. ආයුබෝවන්, මේ GN ගුරා ඔබ වෙත ගෙන එන ගුරා මල්ලි ප්‍රෝග්‍රෑම් එකයි. ඔව්, අද අපි සමග සම්බන්ධ වෙනවා බැවිලගල ගුරු මහතා. ආයුබෝවන් ඔබතුමාට. ආයුබෝවන් ලොක්කා, ආයුබෝවන්. කොහොමද ජීවිතේ? අපිට වරදක් නෑ මහත්මයා. ඔබට කොහොමද? ලොක්කා නම් මන ඩොග්ස් එපා ලොක්කා. ලොක්කා මෙතනට එද්දි කොහොමද කිව්වේ? මගේ නමට කෑලි දන්නම්, උස්සලා තියන්නම්, කෝල් ටික කරලා ගන්නම්. කොහොමද කිව්වේ? මුකුත් නෑ. යන්න. ඔව් ප්‍රේක්ෂකනි, ඔබ මේ තරම් ආදරය කරන මේ පුද්ගලයා හා සම්බන්ධ වීමට අමතන්න 1 2 3 4 5 අපගේ දුරකථන අංකය. ලොක්කා මට උත්තර ටික අමතක වෙයි ලොක්කා. ඔව් මහත්මයා, ඔබ මෙතරම් ජනතාව අතර ප්‍රසිද්ධ වෙන්න හේතුව? ඒක නම් මං දන්නේ නෑ ලොක්කා. ලොක්කට කියන්න මගේ බොඩි එක හින්දා වෙන්න මේ ගාඩ්ස්. ඔව්, අප සමග කෝලර් කෙනෙක් සම්බන්ධ වෙනවා. මගුල දෙහෝ ඒ දාලා තියෙන රෙද්ද වමන යන්න එනවා මල මගුල. ස්තුතියි ප්‍රේක්ෂක. ඔබතුමා කුඩා කල සිට කෙටි දුර ධාවක ශූරයෙක්. අප සමග ඒ පිළිබඳව පැවසුවොත්. කෙටි දුර ධාවකයෙක් මම පිස්සුද ලොක්කා, ලොක්කට පිස්සුද? මම පුංචි කාලේ ඉඳන් නැගිටිනකොට පරක්කු වෙනවා. මම ඉතින් හැමදාම බස් එකට දුවනවා. හැමදාම දුවනවා. ඔව් ප්‍රේක්ෂකනි, අදට අපි ඔබෙන් සමුගන්නවා මේ ගුරා මල්ලි ප්‍රෝග්‍රෑම්. ලොකා මට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ලොකා මොකද කෝට් එකට කොට කලිසම් ඇඳලා? කන්න එපා මිනිහෝ, මාව කන්න එපා. අයියෝ මොකෙද්ද මන් දන්නේ. ලොකා මොකු කිව්වද ලොකා? නෑ නෑ මොකුත් කිව්වේ නෑ. ඔව්. ඔව් ප්‍රේක්ෂකනි, අපි ඔබෙන් සමුගන්නවා. ඔබට සුබ දවසක්. යළිත් හමු වෙමු. ස්තුතියි. සෙට්.